ඔබත් රැකියාවක් නැතුව දුකින්ද? නැත්නම් ජොබ් එකක් හොයන කෙනෙක්ද? අතන මෙතන කොතන ගියත් ඔයාට ගැලපෙන ජොබ් එක හොයලා දෙන රැකියා. පියස YouTube නාලිකාව සමග එකතු වෙන්න. දෙස් විදෙස් ඕනම ජොබ් එක ගැන පතා දැනගන්න. මගේ යාළුවෝ හැමදෙනාටම ආයුබෝවන් සුබ දවසක් කියනවා රැකියා බේස් YouTube channel එකෙන් අද දවසෙත් ඔන්න ඉතින් යාළුවෝ ඔයාලා වෙනුවෙන් හොඳ වීඩියෝ එකක් කරොත් හොඳයි කියලා හිතුවා. අද දවසේ ඔන්න හොඳ වීඩියෝ එකක් ඔයාලා වෙනුවෙන් මට ලැබිලා තියෙනවා. අද දවසේ මට ලැබිලා තියෙන්නේ FJ&G The Serum ආයතන රැකියාවක් නොතාරිස් ලිපිකරු තනතුර කියලා තමයි සඳහන් කරන්නේ. ඉතින් ඉහත තනතුරට බඳවා ගැනීම සඳහා යෝග්‍යතාවයක් සහිත සුදුසුකම් ඇති තැනැත්තුගෙන් අයදුම්පත් කරන බව සඳහන් කරනවා. මෙන්න මේවා තමයි සුදුසුකම්. ඉඩම් ලියාපදිංචි කිරීමේ කාර්යාලවල ලේඛන පරීක්ෂා කිරීම සහ අනිකුත් නොතාරිස් කටයුතු ඉටු කිරීම පිළිබඳව දැනුමක් සහ පළපුරුද්දක් තිබිය යුතුයි. ඊළඟ එක සිංහල සහ ඉංග්‍රීසි භාෂාව ලිවීම සහ කතා කිරීමේ මනා ප්‍රවීණතාවයක් සහ සිංහල සහ ඉංග්‍රීසි භාෂාවෙන් ලිපි හුවමාරු ස්වාධීනව කරගෙන යාමේ හැකියාවක් තිබිය යුතුයි. ඊළඟට පරිගණක දැනුම සහ MS Office Word සහ Excel භාවිතය මනාව වැඩ කිරීමේ හැකියාවකුත් තියෙන්න ඕන. වැටුප සාකච්ඡා කරගන්න පුළුවන් බව සඳහන් කරනවා. ඉතින් උනන්දුවක් දක්වන අයදුම්කරුවන් තමගේ අයදුම්පත 2025 මැයි මස 28 වන දිනට පෙර පහතින් මං සඳහන් කරන ලිපිනයට හෝ විද්‍යුත් තැපැලට යොමු කරන්න පුළුවන් බවයි සඳහන් කරන්නේ. මෙන්න මේකයි ලිපිනය. F J and G the Serum 216 the Serum Pedasa Colombo 10. F J and G the Serum 216 the Serum Pedasa Colombo 10. අන්න ඒකයි ලිපිනය. විද්‍යුත් ලිපිනය මම සඳහන් කරන්නම් වීඩියෝ එක යන අතරතුර. කරුණාකර අයදුම්පත බහාලන ලියුම් කවරේ හෝ විද්‍යුත් තැපැලේ ඉහළින් නොතාරිස් ලිපිකරු සඳහා වන අයදුම්පත යන වචනය සඳහන් කරන්න කියලා කියනවා. ඉතින් යාළුවෝ එහෙනම් අදට සමුගන්නම් තවත් වීඩියෝ එකක් අරන් ඉක්මනින්ම එන්නම්. ඔබට සුබ දවසක්.